මේ ලෙසන් එකේ මේ කතා කරන්නේ මේ එක වචනයක් එක්ක නිකන් වාක්‍ය රටාවක ඒ කියන්නේ අමුවට අපි ගොඩාක් දුරට මේක ප්‍රැක්ටිස් කරනවා මේ කතා කරනවා. අමු ලයින් එකක් තියෙනවනේ අර මට ඇහුනේ නැහැ කියලා එක. අර ගොඩක් දෙනා මට ඇහුනේ නැහැ. අන්න ඒක එනවනේ. මට ඇහුනේ නැහැ. ඔයා එනවා. මට ඇහුනේ නැහැ. ඔයා කතා කරනවා. මට ඇහුනේ නැහැ. ඔයා අන්න ඒ වගේ ලයින් එකක් තියෙනවනේ. එක්කෝ ඒගොල්ලෝ ආවා. ඒගොල්ලෝ එනවා. අන්න ඒ වගේ ලයින් එකක් තියෙනවනේ. මට ඇහුනේ නැහැ කියන්නේ. අපිට නිතරම අර භාවිතා කරන එකක් තියෙනවනේ. මට ඕනේ. අන්න ඒ වගේ මට ඕනේ කන්න, මට ඕනේ යන්න. අන්න ඒ වගේ ලයින් එකක් තියෙනවා. ඒ ටික හදා ගන්න ඕනේ. මම කියන්නේ භාෂාවක හැම එකම ඒ කතා කරන නිතරම ටච් වෙන ටික ප්‍රැක්ටිස් කරපුවාම ඒ අමු ලයින් එක ගත්තාම ඊටු ටික හදා ගන්න පුළුවන්. Tamil language also the same. ඒ ටික ගන්න කියලා කියන්නේ right. මෙන්න මෙහෙමයි ඒක එන්නේ. දැන් ඒ ටික ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එකක් අල්ලගෙන ඒක බේස් කරගෙන ඊටු ටික ගන්න ඕනේ. මම නිතරම කියන්නේ අර මේ ඉන්න එපා මේ ගුරුවරයා මතම යැපිලා ඉන්න එපා කියලා. එකක් මතම යැපිලා ඉන්න එපා. 20ක්වත් at least 20 sentences you have to practice. Then automatically you can speak. වාට පුළුවන් එතකොට ස්වභාවයෙන්ම අර කතා කරන්න. තේරුණාද? නමුත් අපි අර නේටිව්ස්ලා නෙවෙයි. ඒකයි මම කියන්නේ මේ අමු ලයින් එක ගහගන්න ඉතින්. නේටිව්ස් කෙනෙක් වෙන්න බෑ අපිට කීයටවත් ඒක. එහෙමනම් මේ ඉපදිලා ඒ ලයින් එකේ වෙන්න ඕනේ. නේටිව්ස් වෙන්න. right. අපිට අර ඩීල් එකක් ගහ ගන්න පුළුවන් ලයින් එකක් හදා ගන්න කියලා කියන්නේ. right. ඒකද කියන්නේ මට ඇහුනේ නෑ. මට ඇහුන්නේ ඔයා එනවා කියලා කියනවනේ. විතරම භාවිතා කරනවා. කොහොමද? I did not කියන එක. did not මේක શબ્ද කරන්නේ ගොඩක් දුරට වෙනස් වෙනවා ඉතින්. didn't කියලා. හරිද? didn't කියලා. didn't කියලා තමයි කියන්නේ. I didn't කියලා කියන්න තමයි. කියන්න තමයි. I didn't hear. ඔන්න. hear me නැහෙනවා. ඇහෙනවානේ. කොහොමද? I didn't hear. මට ඇහුනේ නැහැ. didn't past එකනේ. past එකක් නේ. එතකොට I didn't hear. මට ඇහුනේ නැහැ. ඔයා එනවා. you එනවා. coming. you coming. ඔයා එනවා. මෙතන මේ ඔබ්ජෙක්ට් එකක් තියෙන ඔබ්ජෙක්ට් එකට පිටිපස්සේ හොඳට verb එකක් આવොත් අර කියන්නේ ing form එකක් තියන්න. is am I ඒ වගේ ඒවා ඉන්නේ නැහැ. ඔබ්ජෙක්ට් එකකට පිටිපස්සේ verb එක ing. එහෙම නැත්නම් මෙතනත් verb එකක් තියෙනවා. ඒ verb එකකට පස්සේ આવොත් verb එකකට පස්සේ එන verb එකක් ing. මෙතන ඔබ්ජෙක්ට් එකකට අපි is am I ඒ වගේ ඒවා ඇප්ලයි කරන්නේ නැහැ ලැන්ග්වේජ් එකේ. right. I didn't hear you coming. මට ඇහුනේ නැහැ. ඔයා එනවා. අපිට දැන් ඕක අර කලර්ස් කරගන්න පුළුවන්. පොඩ්ඩක් මේවා කරගන්න පුළුවන්. actually කියලා. actually ඇත්තටම මට ඇහුනේ නැහැ ඔයා එනවා. තේරුණාද? ඇත්තටම මට ඔයා එනවා ඇහුනේ නැහැ. actually I didn't hear you coming. නේ? actually I didn't hear you coming. ඔයා එනවා මට ඇත්තටම ඇහුනේ නැහැ. අන්න ඒ වගේ. I didn't hear you calling. I didn't hear you calling. මට ඇහුනේ නැහැ. ඔයා අඬ ගහනවා. calling මෙහෙම එන්න කියලා calling. නැත්තම් මෙහෙම නෙමෙයි. කෝල් කරනවා කියන over the phone. මෙතන නම් අර කතා කරනවා කියන එක. I didn't hear you calling. මට ඇහුනේ නැහැ ඔයා කතා කරනවා. right. තව I didn't hear මෙතන දැන් you ගත්තා. තව ගමු. I didn't hear you laughing. මට ඇහුනේ නැහැ ඔයා hina වෙනවා. Actually I didn't hear you laughing. ඔයා hina වෙනවා. ඇත්තටම මට ඇහුනේ නැහැ. මෙන්න මේක තමයි බේස් කරගන්න ඕන දැන්. මේක වැඩි භාවිතයක් තියෙනවා නේ you ඔයා එනවා. ඔයා යනවා ඇහුනේ නැහැ. අන්න ඒවා අඬනවා ඇහුනේ නැහැ. I didn't hear you crying.
identity you kind මට ඇහුනේ නෑ ඔයා අඬනවා අන්න ඒ වගේ එතනට object pronoun එක විතර you වැඩි භාවිත කරනවා දැන් ඒකට අමතරව මෙහෙම ගන්න පුළුවන් I didn't hear the phone එක අර මේ වෙන ringing phone එක ring වෙනවා ඇහුන්නේ නැහැ I didn't hear the phone ringing මෙතන අර පක්කරි object එකක් ගන්නවා subject එකක් නැතුව මේ මෙතන මේ වගේ you නැතුව මෙතන යම් කිසි වස්තුවක් ගන්නවා එහෙම ගන්න පුළුවන් phone එක ringing වෙනවා නේ I didn't hear the elephant entering අලියා ඇතුළට එනවා අලියා එනවා normal අමුවට කමින් අමු line එක කමින් I didn't hear the elephant coming for entering අපේ පැත්තේ නිතරම මේක normal it's not magic එකක් නෙමෙයි මේක magic එකක් නෝනේ ඔක්කොම simple present tense වගේ මේක එනවාලු දෙන්නේ I didn't hear the elephant coming අලියා එනවා මට ඇහුනේ නැහැ මෙන්න මේ වගේ තව තියෙනවා මෙතන දැන් මේ ඒ වගේ ඒවත් apply කරන්න පුළුවන් නේ මේ වගේ ඒවත් apply කරන්න the dog the cat I didn't hear the dog barking බල්ලා බුරනවා මට ඇහුනේ නැහැ බල්ලා බුරනවා මට ඇහුන්නේ නැහැ I didn't hear the dog barking බල්ලා බුරනවා ඇහුන්නේ නැහැ අලියාව බල්ලා බුරනවා සාමාන්‍ය බල්ලා බුරනවනේ බල්ලා බිරුවෙත් නැහැ බල්ලා බිරුව ඇහුන්නේ නැහැ right I didn't hear the dog barking ඇහුනේ නැහැ තව I didn't hear them shouting ඒගොල්ලෝ කෑ ගහනවා නේ them මෙතන එතකොට I didn't hear them shouting ඒගොල්ලෝ shouting කෑ ගහනවා නේ shouting කෑ ගහනවා ඇහුනේ නැහැ තව අපිට ඇහුනේ නැහැ කියන්න පුළුවන් we didn't hear අපිට ඇහුනේ නැහැ them coming ඒගොල්ලෝ එනවා නේ we didn't hear them coming blaming scolding ඒවත් ගන්න ඕනේ scolding mean බයිනවා අපිට ඇහුනේ නැහැ ඒගොල්ලෝ බයිනවා නේ අපිට ඇහුනේ නැහැ I didn't hear මට ඇහුනේ නැහැ her නැත්නම් him object pronoun එක her scolding ඒ බයිනවා him scolding ඔහු බයිනවා අන්න ඒ වගේ බස් එකේ එනවා ඒ වගේ ඒවා දාන්න පුළුවන් anyone you can apply ඕන එකක් මේකට apply කරගන්න පුළුවන් මේකට සීමා වෙලා ඉන්න එපා දැන් මේ practically භාවිතා කරන ටික අරන් apply කරලා practice කරගන්න I didn't hear we didn't hear මට ඇහුනේ නැහැ අපිට ඇහුනේ නැහැ එහෙම ඒ දෙකනේ ගොඩක් යන්නේ අර අනවශ්‍ය දේවල් පුරවල වැඩකුත් නැහැ අර භාවිතා කරන ටික ගත්තා නම් ඇති I didn't hear we didn't hear නේ I didn't hear we didn't hear මට ඇහුනේ නැහැ අපිට ඇහුනේ නැහැ අනිත් ඒවා කියන්න බෑ නේද ඒගොල්ලන්ට ඇහුණාද අපි දන්නේ නැහනේ ඒක අදාළත් නැහනේ නේ we didn't hear අපිට ඇහුනේ නැහැ I didn't hear the bus coming බස් එක එනවා සද්ද ඇහුන්නේ නැහැ like that ඒ වගේ ගොඩාක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ මම නිතරම කියන්නේ practice a lot එතකොට මේක පුළුවන් nothing ඇති දෙයක් නැහැ ඉතින් බලපුවාම right bye for now